අහලා තියෙනවද ලංකාවේ එකම එක පරම්පරාවක් විතරක් රහසේ පාවිච්චි කරපු තෙල් එකක් ගැන? නෑ නෑ, ඔය කට්ටිය හිතන තෙල් එක නෙවෙයි ඒක. මේ තෙල් එක අති දුර්ලභයි, හදන්නත් ආයෙ කිසිම කෙනෙකුට බැහැ. ඉතුරු වෙලා තියෙන්නේ බොහොම සුළු ප්‍රමාණයක්, 3 දෙනෙකුට විතර වගේ පාවිච්චි කරන්න පුළුවන් තෙල් ප්‍රමාණයක් මා ගාව ඉතුරු වෙලා තියෙනවා. මොකද්ද මේ තෙල් එක? මේ තෙල් එක ගුණ කියන්නම්කෝ. මේ තෙල් එක පැලඳ සිටින කෙනෙක් ළඟට එද්දි දල තියෙන හස්ති රාජෙක් තමන් ගාවින් ඇවිදිනවා වගේ. ඒ තරම් තේජාන්විත භාවයක් මේ තෙල් එකෙන් ලැබෙනවා. මේ තෙල් එකේ ගුණ කියනවා නම් ලංකාව ඇතුලේ පාවිච්චි වෙන හැම තෙලකම ගුණ එකතු කරලා එක තෙල් එකක් හදලා තියෙනවා. ඒ නිසා මේ තමයි හරියටම ගත්තොත් තෙල් ලෝකේ මහා රජ්ජුරුවෝ වගේ පාවිච්චි කරන්න පුළුවන් එකම තෙල් එක. මහා දල ඇති හස්තියෙක් අපි දකිද්දි අපට ඇතිවෙන හැඟීම මොකද්ද? මේ තෙල් එක පැලඳගෙන ඉන්න කෙනෙක්ටත් ඒ හා සමාන හැඟීමක් අන් අයගේ හිතේ ඇති වෙනවා. තමන් හස්තියෙක් වගේ පේනවා. භෞතික ලෝකේ විතරක් නෙමෙයි ආධ්‍යාත්මික ලෝකේත් ජයග්‍රහණය කරන්න ඕන කරන හැම ගුණයක්ම මේ තෙල් එකේ තියෙනවා. තුන් දෙනෙක්ට විතරයි මට දෙන්න පුළුවන්කම තියෙන්නේ. මේ කිව්වේ පුංචිම පුංචි කාරණා ටිකක් විතරයි. කතා කරන්න. ඔබේ අනිවාර්යයෙන්ම කේන්දර සටහන බලනවා. මේ තෙල් එක ලබා ගන්න ඕන නම් මේ දුරකථන අංක වලට කතා කරන්න. තෙල් එකේ නම මහා හස්තිරාජ තෛලය. ලංකාවේ වෙන කිසිම කෙනෙක් ගාවත් මේ තෙල් එක ඔබට ලබා ගන්න වෙන්නේ නැහැ..